කරණීය මෙත්ත සූත්‍රය ශ්‍රවණය කිරීමෙන් ඔබේත් ඔබේ නිවසේත් මුළු පවුලේත් සියලු අමනුෂ්‍ය බලපෑම් දුරු කර ගැනීමටත් හැකියාව ලැබේ. ඒ මහානුභාව සම්පන්න අති උතුම් සූත්‍ර දේශනාව අප දැන් ශ්‍රවණය කරමු. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. පරණීය මත්ත කුසලේන යන්තං සන්තං පදං අපි සමිච්ච සක්ඛෝ සානුභාවේන අන්තුතේ සංඋපද්දවේ.